අදට අවුද්දයි මාස ළමයක් විතර අපි ඉන්නවනේ. එතකොට ඔබතුමා මේ වෙනකොට එක නියෝජනාරියකට තෙල් ලංචා කරලා අරගෙන තියන්නේ නැහැ. එතකොට මම නිකන් කියන්නේ අද මම යෝජනා කරනවා ජීටි එක දැන් දාලා මාස 3ක් විතර වෙනවා මේ ජල සම්පාදන ව්‍යාප්තිය. ඒ ව්‍යාප්තියට යන ඒ ව්‍යාප්තිය දෙලන යන්නේ මේ සම්පාදක හෙඩ් එකේ. ඔබතුමා නිකන් පාඩක බලන්න තෙල් ලීටර 200ක් ගන්න කියලා දෙන්නේ. ඒක විතරක් බලන්නකො. ඒකෙන් පාය යන්නේ මොකද යෝජනා? නොරාගේ ක්‍රමයේදී පේනවනම් බලන්න දරලක මෙහෙම හේවෙනවා. අය ඒක තමයි අවිශ්ය පොරක් වගේ. අපි මේ පොලිසියවත් ග්‍රාමසේවකවත් නෙමෙයි අපි. අපි මේ මාතෘවාදයේ මේ සභාව ගිරව විතර කරන්නේ ඊට දෙයක් කරන්නේ නැහැ. මොකද අපි පොලිසිය නම් අපි මේ නැත්ත ග්‍රාමසේවක වෙන අපිට පුළුවන් ඒ වගේ මේ අනිත් සාදා මම දැක්කත් කියන්නේ. ඒක මගේ ඒකද මගේ ප්‍රතිපත්තිය. පොරකම කරන එක ප්‍රතිත්‍ය කියලා දැන නිසා මම කිසිකට පාවා දෙන්නේ නැහැ. ඒක කියන්නේ නැහැ මම. මගේ ප්‍රතිපත්තිය ඒක. ඔබතුමා දැන් හරි නැත මම කියන්නේ නැහැ ප්‍රතිත්‍ය කියලා. මේක තේර හොරමක් කියලා කියන. ඒක හොරම අල්ලගන්න ඒක පොලිසියට ගිහිල්ලා හොර මේ පොලිසියෙන් අහන්නේ කොහොම සැක කරන කට්ටිය ඉන්නවද කියලා. අහලා කට්ටිය කිව්ව පොලිසියට ගන්නවද ඒක. සැකේ මේ බුද්ධරේ අහලා හොයන්නේ අනිත්. ඒක වෙලා දෙන්නේ බුද්ධර බුද්ධරේ සීල් පොලිසිය වගේ හොරා ගින්නේ දෝන මෙන්න හොරා ගෙනාවා. මෙන්න මෙන්න බඩු මෙන්න තෙලුත් නැගලා හොරයි හොරයි බඩු දෙකම දෙන්න කියලා පුතුමා කියන්නේ. ඊයක පොලිසිය වගේ. මම කියන්නේ ඒ යුතුයම කතා කරන්නේ. ඒ යුතුයම නේද කතා කරන්නේ. මම දැක්කේ වාරක් පාසා බරලක හැදෙනවා. ඔව් බරලක හැදෙන්නේ ඇයි? කාටද මේ ඕන මොනතරම් බරලක හැදෙන්නේ හේතුවද? හේතුවක් කියනවා කියලා කවුරුද දන්නව? බරලක හැදෙනවා කියන වෙලාවින්ද ඔබතුමා කියන්නේ